අපි බලමු මොකද්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරිද? ඕන් කියන්නේ මෙහෙම මාත් එක්ක කියන්න ඕනේ කට වහන් ඉන්නේ උන්ගේ කටේ ගෙඩි දාන්න ඕනේ. හරිද? කියන්න. ඕන් ඈ දෑතේ කර ගැට සිඹ සනසන්නට ලා ගොය මේ දලු පවන් සලයි දහදිය මුතු ඇට මල් වරුසාවි කරල් බරින් පීදී වැගිරෙයි. අඩ සඳ මෝරණ මැදියම් අහසින් බිලිඳු හදට කිරි දියර ගලයි. හෙට ඉදිවන නව ලෝකය දැක දැක පුංචි පුතා හීනෙන් හිනහෙයි. තේරි මේරි මේරි තේරි ප්‍රේම් කහානි ඒ මුෂ්කිල් ඒ ලබ්සෝ මේ පයා නා හෝ පායේ. කියන බලන්න. දහසක් වැව් බැඳි යෝධ මිනිස් කැල යළි ඉපදී ඇති මව් දෙරණේ සත් රුවනින් නව නිදහන් මතු වී පොතුගේ සිනාවෙනි ඔබ වැටුණේ. දෑසේ කඳුලැලි පිසදා බලනෙමි හෙට හිරු එළියට වඩින දිනේ. ණය නැති බිය නැති නිවහල් යුගයක පුංචි පුතා රජ කරනු පෙනේ. මාගත වෙහෙසට ආදරයෙන් දිය උල්පත පාදන පුංචි පුතුන්. ඒ ගත වෙහෙසම සතුටක් වෙයි මට ඔබ සිහිවන විට පුංචි පුතුන්. 2500 වසරක් තිස්සේ මා දුටු සිහිනය පුංචි පුතුන්. ඔබ හට ලෝකය ඉදි කර දී මිස යා නොහැකිය මට පුංචි පුතුන්. ඔවුන් හරි..